අද අපි කතා කරන්න යන්නේ Microsoft Access වල data types පිළිබඳව. Microsoft Access කියනකොට අපි මුලින්ම හදනවා database එකේ tables. මේ tables හදන table වල අපි දාන fields තියෙනවානේ. ඒතරම් field එකක් හැදෙන්නේ entity එක property එකක්. ඒ විදිහට. එතකොට උදාහරණයක් විදිහට student කියන table එක ගත්තොත් එහෙම student කියන entity එක වෙනුවෙන් තමයි database එකේ table එක හැදෙන්නේ. එතකොට ඒකේ තියෙන properties ටික නැත්නම් attributes ටික තමයි field name විදිහට සලකන්නේ. අපි බලමු මේ table එකේ student number එක තියෙනවා. First name, last name, date of birth, NIC number, mail, photograph, email, CV මේ වගේ විවිධ fields තියෙනවා. නැත්නම් අර entity එක තවදුරටත් විස්තර කරනකොට ලැබෙන attributes ටික තමයි fields විදිහට අපි සලකන්නේ. ඉතින් මේ දාන fields සඳහා නිශ්චිත data type එකක් අපි තෝරගන්න ඕනි access වලදී. එතකොට මේ data type එක තෝරගන්නේ මෙන්න මෙතන ඉස්සරහදී ඔයාලට click කරපුවාම මේ down arrow එක ළඟ මේ විදිහට drop down එකක් එනවා. මේකෙන් ඔයාලට අවශ්‍ය data type එක තෝරන්න පුළුවන්. දැන් අපි බලමු මේ කියන එක එක data types වලින් මොනවද අදහස් කරන්නේ කියලා. මේ data types වර්ග ටික අපි මෙතන මේ table එකට අරගෙන තියෙනවා. එක වර්ගයක් තමයි short text කියන එක. නැත්නම් අපි කලින් versions වලදී මේක කෙලින්ම text විදියට සලකවුවා. text නැත්නම් short text කියන වර්ගයේ භාවිතා කරන්නේ alphanumeric data. නැත්නම් මේකේ ඇත්තටම characters ඒ වගේම numbers වගේ දේවල් අන්තර්ගත වෙන්න පුළුවන්. alphabet එකේ තියෙන දේවල් සහ numbers ඒ වගේ දේවල් අන්තර්ගත වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට නම, title එක, name ඒ වගේ දේවල් වලට අපිට short text එකක් පාවිච්චි කරන්න පුළුවන්. සමහර වෙලාවට student number එකක්, employee number එකක් ඒ වගේ දේවල් වලට short text එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ size එක තමයි උපරිම characters 255ක් දාන්න පුළුවන්. එතකොට ගණනය කිරීම වලට විශේෂයෙන් අපි මේවා ලබා ගන්නේ නැහැ. ගණනය කිරීම වලට භාවිතා නොවන අකුරු 255ක් දක්වා පරාසයකට යන්න පුළුවන් text වර්ගයේ data type එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරොත් එහෙම. ඊළඟට අපි බලමු long text. එහෙම නැත්නම් අපි කලින් versions වලදී මේක memo කියලා හඳුන්වනවා. long text කියන්නේ අතරම alphanumeric dataම තමයි. හැබැයි මේකේ ප්‍රමාණය ඊට වඩා වැඩි. අකුරු 255 characters දානවා වෙනුවට ඊට වඩා වැඩි එකක් තියෙනවා. නම් උදාහරණයක් විදිහට sentences වෙන්න පුළුවන්, paragraphs වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් අපි database එකේ field එකක් විදිහට දානවා නම් ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් long text එකක්. එහෙම නැත්නම් memo කියන data type එක. එතකොට මෙතන characters 64 දක්වා තුල් කිරීමේ හැකියාව තියෙනවා. අපි දැම්මොත් long text එකක් එහෙම නැත්නම් memo කියන data type එක. ඊළඟ වර්ගය තමයි number කියන එක. number එකට අපි අනිවාර්යයෙන්ම දාන්නේ numerical data නැත්නම් සංඛ්‍යාත්මක අගයන්. එතකොට මේක විවිධ ප්‍රමාණ වලින් මේ වගේ අතුල් කරන්න පුළුවන්. numberම තියෙනවා තව මේකේ ප්‍රමාණය වැඩි කරලා large number කියලා. ඒකෙත් අනිවාර්යයෙන්ම තියෙන්නේ numerical dataම තමයි. ඊළඟට එතකොට උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම අපි හිතමු ස්ටුඩන්ට් කෙනෙක්ගේ මාක්ස් දාන්න ඕන නම් ඒ මාක්ස් දාන්න ඕනේ අතරම නම්බර් එකක් විදිහට. ඒ වගේම පොයින්ට්ස් ඔය වගේ දේවල් අපිට නම්බර් ෆෝමැට් එකට ඇතුල් කරන්න පුළුවන්. ඊළඟ වර්ගය තමයි date time. එතකොට දිනයක් සහ වේලාවක් සම්බන්ධව මොන හරි දෙයක් ඇතුල් කරනවා නම් උදාහරණයක් විදිහට date of birth කාගේ හරි උපන් දිනයක්. එහෙම නැත්නම් අපි හිතමු start date එක, end date එක ඒ වගේ දේවල් දින සම්බන්ධ දේවල් තියෙනවා නම් date time පාවිච්චි කරන්න පුළුවන්. මේකේ extended එකකුත් තියෙනවා. මේකෙන් කරන්නේ මේකට වඩා වැඩි range එක දින ප්‍රමාණයක් දාන්න පුළුවන් date time එකේ extended කියන එක තෝරගත්තොත්. මේකේ ඇත්තටම capacity එක වැඩි extended එකේ. ඊළඟ වර්ගය තමයි currency. currency කියන්නේ monetary data නැත්නම් මූල්‍යමය අගයක් සහිත සංඛ්‍යා අතුලත් කරනවා නම් අපි ඒකට දානවා currency කියන එක. currency එකක් උදාහරණයක් විදිහට salary එකක්, එහෙම නැත්නම් price එකක්, cost එකක්, amount එකක්. මෙන්න මේ වගේ මූල්‍යමය අගයන් සඳහා තියෙනවා නම් අපේ database එකේ table එකක ඒ සඳහා අපි පාවිච්චි කරන data type එක විදිහට currency format එක.
ඊළඟ එක තමයි auto number. auto number කියන්නේ unique value generated by access for each new record. අපි අලුත් record එකකට යන හැම වෙලේම unique value එකක් අලුතෙන් ඇඩ් වෙනවා. උදාහරණයක් විදිහට අපිට පුළුවන් bill number එකක් වගේ එකක් දාන්න. එතකොට එක record එක මේක type කරන්න අවශ්‍ය නැහැ. automaticallyම ඒ number එක generate වෙනවා. ඒ නිසා අපි අලුත් record එකකට යන හැම වෙලාවම මේ auto number එක අප්ඩේට් වෙනවා අලුත් අංකයක් විදිහට. එතකොට ඊළඟ data type එක තමයි yes no. yes no පාවිච්චි කරන්නේ boolean එහෙම නැත්නම් true false data සඳහා. එතකොට මේකේ එක්කෝ 0 value එකක් එහෙම නැත්නම් 1 එක නැත්නම් true false values තමයි පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට මොන හරි උදාහරණයක් විදිහට ඔව් නෑ වගේ අදහසක් දෙන්න පුළුවන් ෆීල්ඩ් එකක් තියෙනවා නම් උදාහරණයක් විදිහට අපි හිතමු ස්ටුඩන්ට් කෙනෙකුට සර්ටිෆිකේට් එකක් ඉෂුව කරාද කියලා. අන්න ඒ වගේ වෙලාවකට yes කියලා දෙන්න පුළුවන් නැත්නම් no කියලා දෙන්න පුළුවන්. ඒ වගේ තැනකට අපිට boolean value එකක් නැත්නම් yes no data type එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ 1 byte එකක්. එක byte එකයි වැය වෙන්නේ මේ වගේ data type එකක් පාවිච්චි කරොත්. ඊළඟට තියෙනවා OLE object කියන එක. මේකෙන් අදහස් කරන්නේ pictures නැත්නම් graphs ඔය වගේ වෙනත් Windows based application වලින් හදන file record කරන්න නැත්නම් අපේ database එකේ store කරනවා නම් අපිට OLE object එකක් දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට පුළුවන් ළමයෙකුගේ photograph එකක් OLE object එකක් විදිහට insert කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි hyperlink. hyperlink කියන්නේ මොනවා හරි තැනකට තියෙන address එකක් එහෙම නැත්නම් file එකකට එහෙම නැත්නම් internet එකේ තියෙන මොනවා හරි file එකකට එහෙම නැත්නම් local area network එක තැනකට මේ වගේ කොහේ හරි තැනකට සම්බන්ධ කරන link එකකට අපි කියනවා hyperlink එකක්. උදාහරණයක් විදිහට අපිට පුළුවන් මොකක් හරි ආයතනයක web එකක් save කරලා තියාගන්න ඕන නම් අපි හිතමු අපේ ගාව customers ලා ඉන්නවා එහෙම නැත්නම් suppliers ලා ඉන්නවා. අපි හිතමු suppliers ලාගේ website එකේ details තියාගන්න ඕන website එකේ link එක තියාගන්න ඕන නම් අපිට පුළුවන් hyperlink එක ඒ සඳහා පාවිච්චි කරන්න. ඒ වගේම තව තියෙනවා attachment එකක්. අපි දන්නා email එකක් යවනකොටත් එක වර්ගයේ file attach කරනවා. ඒ වගේ අපිට පුළුවන් table එකක record එකක් වෙනුවෙන් යම් file එකක් උදාහරණයක් විදිහට picture එකක් වෙන්න පුළුවන්, document එකක් වෙන්න පුළුවන්, spreadsheet එකක්, excel එහෙම නැත්නම් chart එකක් ඔය වගේ දෙයක් attach කරලා තියන්න අපි පාවිච්චි කරනවා attachment කියන data type එක. ඒ වගේම තව data type එකක් තියෙනවා calculated කියන එක. මේ calculated එකකින් කරන්නේ අපේ තියෙන table එක fields පාවිච්චි කරලා මොන හරි expression එකක් නැත්නම් ප්‍රකාශනයක් ගොඩනගා ගැනීම නැත්නම් ගණනය කිරීම ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට ගත්තොත් එහෙම student table එකේ ළමයිගේ subjects වලට ගත්ත ලකුණු ටික එකතු කරලා total එක ගන්න. එහෙම නැත්නම් average එක ගන්න එක. ඒ වගේ fields සම්බන්ධ කරගෙන ගොඩනගා ගන්න සමීකරණයකින් යම් ප්‍රතිඵලයක් ගන්න ඕනේ නම් අපිට ඒකේ data type එක දාන්න පුළුවන් calculated විදිහට. ඊළඟට තියෙනවා lookup wizard කියන එක. lookup wizard එකකින් කරන්නේ ඇත්තටම වෙන කියන්නේ data type කරන්නේ නැතුව table එක data select කරලා ගන්න පුළුවන් ක්‍රමයක් මේකෙදි හැදෙන්නේ. එතකොට ඒ select කරන data එක්ක අපිට type කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් table එක එහෙම නැත්නම් query එක තියෙන දෙයක් lookup කරලා ගන්න පුළුවන්. එතකොට මේක simple එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් complex එකක් වෙන්නත් පුළුවන්. simple එකකදී ඇත්තටම තියෙන්නේ පාවිච්චි කරන්නේ තනි field එකක් තමයි lookup කරන්නේ. එතකොට complex එකකදී field එකකට වඩා වැඩි ගණනක් එක row එකක් තුල lookup කරලා අපිට value එකක් විදිහට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි එතකොට මේ කතා කරපු data types ටික ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලෝ database එක table එකක් හදනකොට නැවතත් අපි මතක් කරොත් short text තියෙනවා, long text තියෙනවා, number තියෙනවා, large number, date time extended එක තියෙනවා, currency, auto number, ඊළඟට yes no, OLE object, hyperlink, attachment සහ calculated. ඊට පස්සේ අවසාන එක තමයි lookup wizard. මෙන්න මේ කියන data type එකක් ඔයාලට ඕනි වෙලාවක ඔයාලා හදන table එකේ data type එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේ වගේ කීපයක් හදපු database එකක්.
මේ database එකේ student table එකේ තියෙනවා student number එක short text එකක් first name එක short text එකක් last name එක short text එකක් date of birth එක දාලා තියෙනවා date time එකක් NIC number එක short text එකක් මෙන්න මෙතන දාලා තියෙනවා මම එකක් male කියලා මේ වගේ එකට අපිට yes no දාන්න පුළුවන් එතකොට field name එක male කියලා තියෙද්දි එයා male කෙනෙක් නම් yes කියලා ටික් කරන්න පුළුවන් එහෙම නැත්නම් අපි ටික් කරන්නේ නැතුව එකකින් අදහස් කරන්නේ no කියන එක ඒ වගේම photograph එකක් දාන්න ඕන නම් OLE object එකක් වගේ දාලා තියන්න පුළුවන් ඊට පස්සේ email එකට අපිට hyperlink එකක් ඊළඟට අපි හිතමු මෙයාගේ ස්ටුඩන්ට් ගේ CV එකක් අපි තියෙනවා ඒක attachment එකක් විදිහට දාලා තියාගන්න පුළුවන් මේ විදිහේ structure එක හදනකොට තමයි අපිට data type එක වැදගත් වෙන්නේ දැන් මේ වගේ table එකක් ඒ වගේම තව අපි කතා නොකරපු ඒවා අපි බලමු calculated වගේ එකක් මෙන්න මේ table එක open කරලා බලුවොත් එහෙම මෙතන තියෙනවා student number එක short text එකක් theory එක number practical එක number total mark එකට දාලා තියෙනවා calculated කියලා. එතකොට මේ calculated එකේදී අපිට පුළුවන් මේ expression එකක් build කරන්න. එතකොට මේ expression එක build කරන්න ඔයාලා මේ dot තුනක් තියෙන තැන button එකේ click කරන්න. මේ button එකේ click කරපුවම දැන් මේ මට අවශ්‍ය මේක total marks ගන්නනේ. එතකොට total marks ගන්න නම් මගේ ගාව තියෙනවා field දෙකක් මේ mark table එකේ theory සහ practical. එතකොට කොටුව රාන්න ඇතුලේ මෙන්න මේ fields ටික ඔයාලා ලියලා අවශ්‍ය calculation එක කරගන්න පුළුවන්. මේක දීලා okay කරපුවාම ඒ expression එක මෙතෙන්ට අවිල්ලා තියෙනවා. ඒ වගේම average එක අපි calculate කරගන්න විදියක් තියෙනවා. total marks වල මේකත් අපිට build එකකින් ගන්න පුළුවන්. expression build එකේදී total marks එක දෙකකින් බෙදුවොත් අපිට average එක ගන්න පුළුවන්. හරි. ඔය වගේ photograph එකක් මෙන්න attachment එකක් විදිහට දීලා තියෙනවා. හරි. අපි මේක ඇත්තටම table එකේ පෙන්වන විදිය පොඩ්ඩක් බලමු. මම මේ table දෙක close කරනවා. හරි. දැන් student table එක අපි open කරොත් මෙන්න මේ වගේ short text ඒවා මේ විදිහට තියෙනවා. දිනයක් නම් දිනයක් ඇතුල් කරනකොට සාමාන්‍යයෙන් අපි date එක මෙතනින් select කරන්නත් පුළුවන් calendar එකකින්. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි හිතමු 1998/5/25 මෙන්න මේ වගේ දිනය ඇතුල් කරන්න පුළුවන් අවුරුද්ද මාසේ දවස ඔය කියන ෆෝමැට් එකට ඇතුල් කිරීමේ හැකියාව තියෙනවා දිනයක් නම් මම අර කලින් කතා කරපු yes no value වලට මෙන්න මේ වගේ ටික් කරන්න තියෙනවා yes නම් නැත්නම් අපිට ඒක ටික් කරන්න නැතුව තියන්න පුළුවන් ඊළඟට photograph එක කියන එක මම මේක අයින් කරනවා මට ඒක අවශ්‍ය නැහැ දැනට photograph එකක් කියන එක අපි හිතමු මේ මෙයාගේ photograph එකක් දාන්න ඕනි නම් student number එකක් දාලා අයින් වෙමු මෙතනින් හරි අපි photograph එකක් දාන්න මෙතෙන්දී යන්නේ මේකෙදි පුළුවන් වලට right click කරලා insert object එකට ගිහිල්ලා අපි photograph එකක් අපේ table එකේ කොහේ හරි තියෙන තැනකින් ගන්න පුළුවන් මම මේක create from file කියන එකෙන් browse කරලා ගන්නවා අපි picture file වලින් ගමු picture file වලින් මෙතනින් photograph එකක් ගමු හරි අපි මේ ෆොටෝ එක විදියට ගමු ස්ටුඩන්ට් කෙනෙක්ගේ හරි ඔයගොල්ලන්ට පෙන්න මේ විදියට මෙතන පෙන්නනවා මේ ෆොටෝග්‍රාෆ් එකක් විදියට පෙන්නන්නේ මේක ඔයාලට ඕන නම් ෆෝම් එකක් ඇතුළේදී බලා ගන්න පුළුවන් කොහොමද මේ ෆොටෝග්‍රාෆ් එක තියෙන්නේ ඊළඟට මෙතන පුළුවන් අපිට අර වෙබ්සයිට් එකක් හරි අපි හිතමු මෙයාගේ ඊමේල් එක කියලා ඒතකොට ඒ වගේ ලින්ක් එකක් දාන්න පුළුවන් හයිපර්ලින්ක් එකක් විදියට තමයි තියෙන්නේ අපි හිතමු මෙතන මම ඊමේල් ඇඩ්‍රස් එකක් දානවා හරි මෙන්න මේ වගේ ලින්ක් එකක් අපි දන්නවා ලින්ක් එකක් මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ එතන ක්ලික් කරොත් අදාළ ලින්ක් එක තියෙන තැනට මොකක් හරි අපිට වෙබ්සයිට් එකක් කියලා හිතමු වෙබ්සයිට් එකක් නම් අපිට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගමන් කරන්න ඒ වගේ
හරි ඊට පස්සේ පුළුවන් අපි කිව්වා අර CV එක වගේ දෙයක් attach කරන්න ඕනේ නම් මෙන්න මේ වගේ attachment එකක් දාලා ඔයාලට මෙතෙන්දිත් right click කරලා manage attachment කියන එක click කරලා අවශ්‍ය attachment එක අපි document වලින් ගමු CV එකක් නිසා අරගෙන මේක select කරලා open කරමු. මේ වගේ attachment එකක් හෝ ඊට වඩා වැඩි ගණනක් ඔයාලට තියෙනවා නම් ඒවා එකින් එක add කරන්න පුළුවන් attachment විදිහට. මේක දුන්නාම දැන් මේකේ නම් මේ දෙකේ record දෙකේ attachment එකක් තියෙනවා මේකේ attachment දෙකක් තියෙනවා. ඔය විදිහට අපිට අපි අර කතා කරපු database එකේ table එකකට යොදන්න පුළුවන් fields ටික තෝරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු lookup wizard එක කොහොමද පාවිච්චි කරන්නේ. lookup wizard එක අපිට කතා කරන්න බැරි වුණා. lookup wizard එකකින් හදනවා නම් අපි student table එකටම දාමු. design view එකට ගිහිල්ලා හරි මම මේ yes no කියන එක වෙනස් කරනවා lookup wizard එකක් විදිහට. lookup wizard එකකදී හරි මේක මගේ table එක නැති නිසා මම I will type the values that I want කියන එක select කරනවා. එතකොට මට අගයන් දෙක මේකට දාන්න ඕනි දෙක type කරන්න පුළුවන්. එකක් තමයි male කියන එක අනිත් එක තමයි female කියන එක. හරි ඔය වගේ field ටික add record අපිට ඒකේ field එකට අදාළ data add කරලා අපිට පුළුවන් මෙතන අපි field එකේ නම පස්සේ වෙනස් කරමු. මේකට අපි දාමු gender කියලා finish කියලා දෙනවා. ඒ වගේම හරි මම මේක වෙනස් කරන්න yes no එකක් විදියට දැනට තියෙන නිසා මම මේකට දැනට දාන්නම් district කියලා. මේ ස්ටුඩන්ට් ගේ district එක අපිට දාගන්න අවශ්‍යයි. district එක අපි lookup කරලා ගමු. මම මෙතෙන්දි දානවා lookup ගිහිල්ලා I will type next. මම මෙතන දෙනවා Candy Colombo මාතලේ ගම්පහ හරි මේ වගේ අවශ්‍ය district ටික type කරලා next button එක දෙන්න. පස්සේ field එකේ නම district කියලාම දෙමු. finish කියලා දුන්නොත් අපි table එක open කරලා බැලුවොත් එහෙම මෙන්න මේ district කියන එක අපිට select කරලා ගන්න පුළුවන්. Candyද Colomboද අපි දැනට දාලා තියෙන values ටික විතරක් මේකේ add ඕනනම් අලුත් ඒවා add කරන්නත් පුළුවන්. ඔය වගේ lookup කරලා ගන්න එක්කුත් අපි දැන් සාකච්ඡා කරා. එතකොට අපි බලමු ඊළඟ වීඩියෝ එකේදී කොහොමද මේ field properties සකස් කරන්නේ කියන එක.